හිමීට ගන්න. යන්නේ නැති ගානට ගන්න. අඩියක් පේන්න ගන්නකොට කපන්න. අර ඩෝලොක් එකයි. ඉතින් හරවන්න පටන් ගන්න ඕනේ දැන්. එකක් හරවලා බලන්න කොහෙටද යන්නේ කියලා ගානට යන්න දෙන්න. ඔන්න කැලෙන් යන්න යන්නේ එකයිනේ හරවලා තියෙන කමක් නෑ ඔහොම යන්න දෙන්න. එපා කපන්න. මම පස්සට ගන්න. ඔහොම යන්න දෙන්න. දැන් පස්ස කොහෙටද යන්න යන්නේ? දකුණට. තව ටිකක් යන්න දෙන්න. පොඩ්ඩක් යන්න දෙන්න. ආ දැන් දකුණට යන්න හින්දා කොහෙද කර කපන්න ඕන? තව එකක් මෙහෙට කපන්න. හරවන්න මෙහෙට. ඉතින් එකම හරවන්න ඕනේ. භාගයක් කරවල බෑ. දැන් ඔන්න මම අයිනට එනවා වාහනේ. අන්න මම අයිනට හැරීගෙන එනවා බලන්න. වාහනේ ස්ට්‍රේට් වෙනවද බලන්න. තව ගන්න පොඩ්ඩක්. අන්න ලයින් එක සෙටල් වුණා. දැන් වාහනේ කෙලින්. මොකද කරන්න ඕන? රවුම් දෙකක් කපන්න. මේ එල් බෙන්ඩ් රිවර්ස් එකක් නේ කකුල උස්සන්න. කණ්ණාඩි තුන බලලා පස්සට ගන්න. ඔయిత වැඩි වෙනවා නම් මෙහෙට කරන්න පොඩ්ඩක්. කකුල උස්සන්න. වම දිගේ නේ යවන්න ඕනේ වාහනේ. ආ නවත්තන්න. ආයෙ ඩී දාගන්න. හිමීට ඔය පාරෙන් ගිහිල්ලා එළියට ගන්න. තිබිච්ච තැනටම. වාහනේ යන්නේ නැති ගානට ගන්න පාරකට යන්නේ. දෙපැත්ත බලන්න වම දකුණ වම දකුණ දෙපැත්ත බලන්න. හරවලා ගන්න ඉතින්. ඔය කෙලින් නෙමෙයිනේ යන්නේ. ටර්නින් එක හරවලා ගන්න. මෙහෙට වැඩි වෙනවා නම් හරියට කපන්න. ඕක තමයි සරලවම කරන්නේ. මෙහෙට වැඩි වෙනවා කෝ වැඩි වෙනවනේ ඉතින්. කකුල උස්සන්න. බින්දුවක් යන්නේ මේ දෙන්න යන්නේ නැත්තම්. ආ යනවා. ඇතිද? අඩු කරලා ගන්න. ඒක කෙලින් කරොත් මොකද වෙන්නේ? වාහනේ මෙහි අයිනට ගිහිල්ලා නෑනේ. තේරුම් අරන් කරන්න. මෙහි අයිනට යන්න ඕනේ වාහනේ. මේ අයිනට සෙටල් වෙන්න ඕනේ. වාහනේ කෙලින් වුණාට පස්සේ තමයි ඒක කෙලින් කරන්නේ. ආ. ආ. අයිනට සෙටල් වෙන්න ඕනේ. ආ. දාගන්න ආයෙ රිවර්ස් එක. ගැප් එක වැඩි අයිනේ. ඔහොම තල්ලු කරොත් කල්ලෙයි කෙල්ලේ. එක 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 දාන්න. හිමීට යන්න දෙන්න. වේගය අඩු කරගන්න. ඔච්චර වේගෙන් ගියොත් පොයින්ට් එක රිවර්ස් පොයින්ට් ගහ ගන්න බෑ එකක්වත්. වේගෙ වැඩි. බින්දුවක් අඩු කරගෙන යන්න. තව තද කරගන්න. ඒත් වේගෙ වැඩි. ආ. තව පොඩ්ඩක් ගන්න. අඩියක් සෙට් වෙන්න එන්නේ කපන්න පටන් ගන්න. යන ගමන් බින්දුවක් අඩු කරගෙන යන්න. මේ කණ්ණාඩියෙන් බැලුවොත් මේකෙන් බැලුවොත් පේනවා. හිමීට යන්න දෙන්න. හිමීට යන්න දෙන්න. ආ දැන් කැලේ යන්න යනවා මොකද කරන්නේ? පොඩ්ඩක් දකුණට එකක්. පොඩ්ඩක් නෙමෙයි රවුමක් කපන්න. රවුමක් කපන්න ඉතින් භාගයයි නේ කැපුවේ. ආ ඒත් කැලේට යන්න යනවා. මොකද කරන්නේ? ඒත් කැලේට යන්න යනවා. දකුණට පොඩ්ඩක්. පොඩ්ඩක් නෙමෙයි රවුම තව රවුමක් කපන්න. පොඩ්ඩක් කපලා වාහනේ ගන්න බෑ. අර දැන් ඕක මැද්දට යනවද බලන්න පස්සේ. ඔහොම මැද්දට යවන්න. තව ටිකක් ගන්න. ආ ඊට පස්සේ මොකද කරන්නේ? ඔය වමට චුට්ටක්. චුට්ටක් බෑ. දෙකක්ම කපන්න බෑ. හැරෙන්න. ඇයි දෙකක් ඔයා කැපුවනේ? හිමීට ගන්න. ලයින් එක ගාවින් යනවද බලන්න හරියට. අයින දිගේ. චුට්ටක් එකක් නෙමෙයි. දෙකක් කපපු එක දෙකක් කැපුවා. යන් ගන්න දෙන්න. පස්සට යන්න දෙන්න. ලයින් එක සෙටල් වෙනකන් ගන්න. වාහනේ කෙලින් දියද බලන්න. ඔව් එන දෙකක් ආයෙ. කණ්ණාඩි තුන බලලා පස්සට ගන්න. බලන්න මේ මේකෙන් හරි අර පේන්නේ. දැන් වමට වැඩි වෙන්න යන්නේ මොකද කරන්න ඕනේ? පොඩ්ඩක් මෙහෙට අරන් යන්න. වමට වැඩි අර අරකින් බලන්න වමට වැඩි වෙන්න යනව නේද කියලා. දැන් සෝරි දකුණට කකුල උස්සන්න. කකුල උස්සන්න. බින්දුවක් දෙන්න. ටක් ගාලා බ්‍රේක් එකට ගන්න. ආ දැන් කෙලින් කරගන්න. දුර බලලා කෙලින් කරගන්න. දැන් මෙහි අයින යන්න වෙන්නේ මෙහි. ආ. ඔය ඉස්සරහට යන ටිකමයි පස්සට යනකොටත් කරන්නේ. ඩ්‍රයිවිං.